ඔක්කොම අහන්න කොහෙන්ද ආවේ කියලා. එයා අර ඉතින් අප කිව්වද ආපු තැන? නෑ නෑ එහෙම නෑ හැමදාම මගේ පුතා කියන්නකො කොහේ ඉඳලා ආවේ? ප්‍රසන්ටඩ්. ගල් කන්දේ ඉඳලා. දැන් ගල් කන්දේ ඉඳලා ඇවිල්ලා කොහොමද අඬන්නේ? මෙන්න මෙහෙමයි අඬන්නේ. බලන්න මට කටින් අඬලා පෙන්නන්නකෝ බලන්න. අනේ මගේ සල්ලේ, අනේ අම්මේ, අනේ අම්මේ, අනේ කවදාද යන්නේ අම්මේ, අනේ අම්මේ, අනේ අනේ අම්මේ, අනේ ඉන්නකෝ අම්මේ. අනේ පුතේ කියන්නකො එහෙම නැගිටපන්. ඔක්කොම අහන්න කොහෙන්ද ආවේ කියලා. එයා අර ඉතින් අප කිව්වද ආපු තැන? නෑ නෑ එහෙම නෑ හැමදාම මගේ පුතා කියන්නකො කොහේ ඉඳලා ආවේ? ප්‍රසන්ටඩ්. ගල් කන්දේ ඉඳලා. දැන් ගල් කන්දේ ඉඳලා ඇවිල්ලා කොහොමද අඬන්නේ? මෙන්න මෙහෙමයි අඬන්නේ. බලන්න මට කටින් අඬලා පෙන්නන්නකෝ බලන්න. අනේ මගේ සල්ලේ, අනේ අම්මේ, අනේ අම්මේ, අනේ කවදාද යන්නේ අම්මේ, අනේ අම්මේ, අනේ අනේ අම්මේ, අනේ ඉන්නකෝ අම්මේ. අනේ පුතේ කියන්නකො එහෙම නැගිටපන්..